කතා කරමු බන්ඩල් බ්‍රාන්ච් ගැන. එතකොට බන්ඩල් බ්‍රාන්ච් බ්ලොක් එකක් කොහොමද සිද්ධ වෙන්නේ? එතකොට ඇත්තටම මේක ඔයගොල්ලෝ දන්නවා රොබින් හුඩ් කතාව. මම හිතනවා හැමෝම දන්නවා තියෙන රොබින් හුඩ් කතාව ආදර කතාවක්. එතකොට ඒකේ ඉන්නේ චරිත දෙක තමයි මැරින් සහ විලියම්. එතකොට අපි ඔය දෙන්නගේ ආදර කතාවත් එක්ක මේක මතක තියාගන්න බලමු. හැම වෙලාවටම කොල්ලෙක් එයාගේ කෙල්ලව හැම වෙලාවෙම Taman ළඟින් තියාගන්න බලනවා. කෙල්ලව තමන්ගෙන් ඈත් වෙලා යන්න දෙන්නේ නැතුව තියාගන්න බලනවා. එතකොට හැම වෙලාවෙම කොල්ලා තමන්ගේ හුරු අතින් තමයි කෙල්ලව අල්ලගන්නේ. එතකොට තමන්ගෙන් ඈත් වෙලා යයි කියලා බයක් තියෙන නිසා. එතකොට බලමු කොල්ලගේ දකුණු අත තමයි කෙල්ල හුරු අතින් තමයි කෙල්ලව හයියෙන් අල්ලගන්නේ. එතකොට අපේ කෙල්ල තමයි මැරෝ. මැරෝ ඉන්නවා. අපි මැරෝ නෙවෙයි කොල්ල තමයි විලියම්. එතකොට කෙල්ල තමයි මැරෝ, කොල්ල තමයි විලියම්. එතකොට අපි බන්ඩල් බ්‍රාන්ච් බ්ලොක් එකක් කියන්නේ අපි දන්නවා හાર્ට් එකේ SA නෝඩ් එක තියෙනවා, AV නෝඩ් එක තියෙනවා, AV නෝඩ් එක තියෙනවා. ඊට පස්සේ SA නෝඩ් එකෙන් මෙන්න මේ ඉන්ටර්නල් පාත් එක හා AV නෝඩ් එකට ඉම්පල්ස් එනවා. මෙතන ජන්ක්ෂන් එක තියෙනවා. මේකේ බන්ඩල් ඔෆ් හිස් තියෙනවා. බන්ඩල් ඔෆ් හිස් දෙකට බෙදෙනවා බන්ඩල් බ්‍රාන්චස් විදිහට. මේක රයිට් ඇන්ඩ් ලෙෆ්ට් විදිහට. මේ ලෙෆ්ට් බන්ඩල් බ්‍රාන්ච් එක තවත් කොටස් දෙකකට බෙදෙනවා ඉස්සරහටදී. එතකොට පර්කින්ජ් ෆයිබර් එකකින් තමයි අපි මේ මයෝකාඩියම් එකට මේ ඉම්පල්ස් දෙන්නේ. එතකොට බන්ඩල් බ්‍රාන්ච් බ්ලොක් එකක් කියන්නේ වෙන මේ බන්ඩල් බ්‍රාන්ච් එක බන්ඩල් ඔෆ් හිස් එක දෙකට බෙදලා මෙන්න මේ රයිට් සයිඩ් එකට යන බන්ඩල් බ්‍රාන්ච් එකේ එහෙම නැත්නම් ලෙෆ්ට් සයිඩ් එකට යන බන්ඩල් බ්‍රාන්ච් එකේ මෙන්න මේ කන්ඩක්ටිව් පාත් එකේ යම්කිසි විදිහක බ්ලොක් එකක් ඒ තවදුරටත් යාගේ කන්ඩක්ටිවිටි සිද්ධ වෙන්නේ නැති අවස්ථාවක් තමයි අපි බ්ලොක් එකක් කියලා කියන්නේ බන්ඩල් බ්‍රාන්ච් බ්ලොක් එකක්. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ රයිට් සයිඩ් එකේ සිද්ධ වුණොත් අපි ඒකට කියනවා රයිට් සයිඩ් බන්ඩල් බ්‍රාන්ච් බ්ලොක් RBBB. ඊපස්සේ ලෙෆ්ට් සයිඩ් එකේ සිද්ධ වුණොත් left bundle branch බ්ලොක් LBB කියලා කියන්නේ. එතකොට right bundle branch බ්ලොක් එකක් හෝ left bundle branch බ්ලොක් එකක් තමයි අපි මේ bundle branch බ්ලොක් ගැන කතා කරනකොට කතා කරන්නේ. එතකොට මේ bundle branch බ්ලොක් එකකදී P wave එකේ වෙනසක් සිද්ධ වෙනවද? නැහැ. P wave එක අදාළම නැහැ. හේතුව තමයි P wave එක අදාළත් වෙන්නේ මේ SA node එකෙන් AV node එකට impulse එක එනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. atrial depolarization එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. bundle branch block වලදී P wave එකේ කිසි ප්‍රශ්නයක් නැත. ප්‍රශ්නේ වෙන්නේ QRS complex එකේ. QRS complex එකෙත් එතකොට PQ segment එකෙත් ප්‍රශ්නයක් නැහැ. මේ AV nodal block එකේ උඩදී වෙන scene එක. එතකොට ඇත්තටම QRS complex එකේ තමයි මේ ප්‍රශ්නේ එන්නේ. එතකොට QRS complex එකේ මොකද වෙන්නේ? bundle branch එක block වුණාම සාමාන්‍යයෙන් මොකද වෙන්නේ? මෙන්න මේ ventricle එකේ මෙන්න මේ impulse එක අරන් යන normal conductive path එක තමයි දැන් ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. හිතන්න අපි කොහේ හරි ගමනක් යන්න තියෙනවා. අපි යන ප්‍රධාන මාර්ගය අවහිර වෙලා තියෙනවා. අපි යන ප්‍රධාන මාර්ගය අවහිර වුණොත් අපිට වෙන තැන් වලින් තමයි දාලා යන්න වෙන්නේ. ඒකට ප්‍රධාන මාර්ගය අවහිර වුණොත් එහෙනම් අපිට අනිවාර්යයෙන්ම අපේ ගමනාන්තයට යන්න වෙනත් මාර්ග භාවිතා කරන්න වෙනවා. එහෙම වුණොත් එහෙම අපි අර ප්‍රධාන මාර්ගයෙන් අපේ සුපුරුදු මාර්ගයේ යනකොට ගියපු වෙලාවෙන් අපිට යන්න පුළුවන් වේද? බැහැ. අනිවාර්යයෙන්ම ඒකට අපි සාමාන්‍ය ගමන් මාර්ගයේ ගමන් කරනකොට අපිට ගියපු වෙලාවට වඩා වැඩි වේලාවක් අනිවාර්යයෙන්ම යනවා. එතකොට මේ normal conductive pathway එකේ impulse එක ගියාට වඩා වැඩි වේලාවක් අනිවාර්යයෙන්ම වෙනත් pathway එකකින් මෙයා කොහොම හරි මෙයා මේ වැඩේ කරගන්නවා. left bundle branch එකක් තිබුණොත් right bundle එක අවුලක් නැහැනේ. එතකොට මේ පැත්ත depolarization වෙලා මේ පැත්තට impulse යවලා මෙයා කොහොම හරි මෙයාගේ වැඩේ කරගන්නවා. left right bundle branch එකක් තිබුණොත් ප්‍රශ්නයක් නැහැ. left පැත්තෙන් මෙයාට මේ impulse එක යනවා. කොහොම හරි මෙයාගේ වැඩේ කරගන්නවා. නමුත් එයාට මේ වැඩේ කරගන්න යන කාලය අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. එතකොට bundle branch වල විශේෂත්වය තමයි මෙන්න මේ QRS එකේ මොකද වෙන්නේ? QRS එක කියලා කියන්නේ මෙන්න මේ ventricular depolarization එක. ඒ කියන්නේ ventricle ඇකිලෙන්න මොකද වෙන්නේ? වැඩි කාලයක් යනවා.
වැඩි කාලයක් යනකොට QRX කම්ප්ලෙක්ස් අනිවාර්යයෙන්ම වයිඩ් වෙනවා. මෙන්න මේ QRX කම්ප්ලෙක්ස් එක normal එකකට වඩා මෙන්න මේ විදිහට වයිඩ් වෙනවා. මේක තමයි ප්‍රධාන දේ. ඊට පස්සේ අපි මතක තියාගන්න ඕන දේ තමයි මොකක්ද අපේ අදර කතාව විලියම් ඔයි මැරීනුයි තමයි. එතකොට විලියම් හැම වෙලාවම මැරීන් තමන්ගේ ගාවල් තියාගන්න බලනවා. ඒකට එයාට හුරු අතින් දකුණු අතින් එයාව හයියෙන් අල්ලගෙන ධානයේ ඉන්නවා. මැරීන වෙන කෙනෙක් ගාවට යන්න නොදී. එතකොට කෙල්ල හැම වෙලාවෙම කොල්ලගේ දකුණු පැත්තෙන් තමයි එන්නේ. එතකොට කොල්ලා ඉන්නේ වම් පැත්තෙන්. එතකොට විලියම් ඉන්නේ වම් පැත්තේ left side එකේ. කෙල්ල ඉන්නේ right side එකේ. මොකද කොල්ලා තමන්ට හුරු අත දකුණු අතින් තමයි කෙල්ලව අල්ලගෙන ඉන්නේ. එතකොට අපිට bundle branch ගැන බලද්දී අපි බලන්නේ V1 සහ V6 කියන ලීඩ් දෙක තමයි වැදගත් වෙන්නේ. V1 සහ V6 කියන ලීඩ් දෙක. එතකොට V1 වල M අකුරක් තියෙනවා නම් V6 වල W අකුරක් තියෙනවා නම් මොකේද? R wave එකේ. R wave එක කියන්නේ මොකද්ද? R wave එක. ඊට පස්සේ V1 වල W අකුරක් තියෙනවා නම් V6 වල M අකුරක් තියෙනවා නම් මෙන්න මේකට කියනවා left bundle branch block එකක්. මේකට කියනවා right bundle branch block එකක් කියලා. එතකොට R wave එකේ මෙන්න මේ විදිහේ M අකුරක් තියෙනවා නම් ඕක තමයි අපි කියන්නේ right bundle branch block එකක් කියලා. R wave එකේ මේ විදිහට W අකුරක් තියෙනවා නම් ඕකට තමයි අපි කියන්නේ left bundle branch block එකක් කියලා. එතකොට මම හිතනවා මේක ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා. R wave එකේ W අකුරක් තියෙනවා නම් ඒක left bundle branch block එකක්. R wave එකේ M අකුරක් තියෙනවා නම් ඒක right bundle branch block එකක්. එතකොට V1 වලයි V6 වලයි තමයි මේ changes අපි බලන්නේ. එතකොට V1 V6 වල බලන්න marrow කියපුවාම V1 වල M අකුරක් આવොත් right, V1 වල W අකුරක් આવොත් විලියම් ඒ කියන්නේ left. කොල්ලා ඉන්නේ වම් පැත්තේ. කොල්ලා අයින් අල්ලගෙන ඉන්නවා කියලා දකුණු අතින්, හුරු අතින් දකුණු පැත්තේ තමයි කෙල්ල ඉන්නේ. එතකොට කෙල්ල තමයි marrow. M අකුර W අකුර තියෙනවා නම් M අකුර තියෙනවා V1 වල, W තියෙනවා V6 වල. සාමාන්‍යයෙන් ලව් affair එක බ්‍රේක් වුණොත් කෙල්ලෙක් මොකද කියන්නේ? කෙල්ලෙක් සාමාන්‍යයෙන් කියන්නේ අපි ආයේ මේක නවත්තමු. එහෙම නැත්නම් ඔයාලට මාව අමතක කරන්න. කෙල්ලෙක් ගොඩාක් සරලව ඔය දේ කියනවා. හැබැයි කොල්ලෙක්ගේ ලව් affair එකක් බ්‍රේක් වුණොත් මොකද වෙන්නේ? ඌ අහකන්න නැති ටික විතරයි. පාලංකින් පයින් නැති ටික විතරයි. සූසයිඩ් ඇටෙම් එකක් දක්වා වෙන්න මේ කොල්ලා මෙයාගේ ලව් affair එක බ්‍රේක් වුණොත් මොකද මේ මෙයාගේ මේ ආදර්ශ සම්බන්ධතාවය බ්‍රේක් වුණොත් මොකද වෙන්නේ? මේක බ්‍රේක් වුණොත් එහෙම LBB එකක් එනවා කොල්ලා. left bundle branch එක තමයි කොල්ලා මොකද වෙන්නේ? symptomatic වෙනවා. ඒ කියන්නේ patient death එකක් පවා වෙන්න පුළුවන්. left bundle branch එකක් තියෙන patient කෙනෙක්ගේ death එකක් පවා වෙන්න පුළුවන්. LBB එකක් death එකක් දක්වා යන්න පුළුවන්. ඒ කියන්නේ යාට කලන්ත කැරකිල්ල මහන්සියලා වැඩ කරන්න බැරි පපුවේ කැක්කුම ඔය වගේ කතන්දර එනවා left bundle branch එකක් આવොත්. හැබැයි කෙල්ලගේ ලව් affair එක කෙල්ල පැත්තෙන් බලපුවාම මොකද වෙන්නේ? right bundle branch block එක කියන්නේ මේ right bundle branch block එකක් වුණා කියලා. ඒක ඇත්තටම ප්‍රශ්නයක් නැහැ. asymptomatic කියලා තමයි කියන්නේ. ඒක එයා වැඩිය ගණන් ගන්නේ නැහැ. එතකොට right bundle branch එකක් වුණා කියලා ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. ඒක asymptomatic කියලා තමයි කියන්නේ. හේතුව මෙන්න මේ right bundle branch එකක් වුණාම ඇත්තටම අපි impulse එක එන්නේ කොහොමද? SA node එකෙන් ඇවිල්ලා AV node එකට ඇවිල්ලා bundle of his හරහා මේකේ left side එකට ගිහිල්ලා තමයි මේ පැත්තට එන්නේ. කොහොමත් අපේ left side එක තමයි වැඩි muscle mass එකක් තියෙන්නේ. එතකොට මේ පැත්තට ලැබෙන impulse එක ලැබෙන එකේ කිසි ප්‍රශ්නයක් වෙලා නැහැ. එතකොට මෙයා හොඳට contract වෙන එක මේ පාත් එක හොඳට තියෙන හින්දා මේ විශාල කාර්යය ඒ කියන්නේ ඊට සාපේක්ෂ විශාල කාර්යය සිද්ධ වෙනවා. ඊට පස්සේ මේ හරහා මේ පැත්තට impulse එනවා. එතකොට
මේකේ ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇත්තටම right bundle branch එක block වුණා කියලා. ඒක ලොකු මතක තියාගන්න ලේසි. සාමාන්‍යයෙන් love affair එකකදී කෙහෙන් ළමෙක් ගොඩාක් වෙලාවට ඒක ලොකු විදියට කන්සිඩර් කරන්නේ නැහැ. මේ පිළි කෙනෙක් ගොඩාක් වෙලාවට සමහරවල් suicide attempt එකක් දක්වා යනවා. එතකොට left side bundle branch block එකත් ওই විදිහට මතක තියාගන්න. මම හිතන්නේ ආසුවේ left side bundle branch එකක් කියපුවම විලියම් මතක තියාගන්න. විලියම් කියන්නේ V1 වල W තියෙන්න ඕන, V6 වල M තියෙන්න ඕන. මැරෝ කියන්නේ ගැහණු ගණයා දකුණු පැත්තෙන් ඉන්නේ. දකුණු සයිඩ් එකේ අපේ bundle branch එක block වුණාම right bundle branch එක අපි L RBB එකක් කියලා කියනවා. RBB එක මැරෝ කියලා මතක තියාගන්න. M අකුරක් තියෙනවා V1 වල, W අකුරක් තියෙනවා V6 වල. මේ ඇයි මේ V1 වල ඉඳලා V6 වලට යනකොට මේ changes එකක් මේ W එක අනිත් පැත්ත හැල්ලලා තියෙන්නේ. මෙතන M එක මේ W වෙලා තියෙන්නේ. මේක තමයි අපි ඔය reciprocal changes කියන්නේ. mirror image එක. ඔයාලා හිතන්න අපේ V1 එක තියෙන්නේ මේ පැත්තේ. අපේ V6 වල තියෙන්නේ මේ පැත්තේ. එතකොට V1 වලට සාපේක්ෂව V6 සම්පූර්ණයෙන්ම ප්‍රතිවිරුද්ධ පැත්තේ ඉන්නේ. එතකොට මෙයාට direction එක මේ පැත්තේ තියෙන්නේ, මෙයාගේ direction එක මේ පැත්තේ තියෙන්නේ. එතකොට V1 V6 opposite direction වල තමයි ඉන්නේ. එතකොට V1 වලට මොකක් හරි impulse එකක් ආවම positive විදියට දැක්කොත් ඒකම V6 දකින්නේ negative විදියට. ඒකයි V1 වල M අකුරක් දකින්නකොට V6 වල මෙම W අකුරක් දකින්න. ඒ කියන්නේ මේ පැත්තට impulse එකක් ආවම මෙයා positive deflection එකක් දැක්කොත් ඒකට සාපේක්ෂව V6 වල එන්නේ negative deflection එකක්. මම හිතනවා මේක පැහැදිලි වෙන්නේ නැති. එතකොට අපි කතන්දරේ මැරෝ සහ විලියම් ගැන, ඒ කියන්නේ left bundle branch එක විලියම්ට අදාළව V1 වල W සහ V6 වල M. එතකොට right bundle branch එක මැරෝට අදාළව V1 වල M සහ V6 වල W. මම හිතනවා මේක ඉතින් අර ගොඩක් කතා කරන්න ඕනේ නැහැ. හරිම ලේසි මතක තියාගන්න. එතකොට right bundle branch එකක් තිබුණා කියලා ලොකු ප්‍රශ්නයක් නැහැ. asymptomatic. හැබැයි left bundle branch එකක් ආවොත් අනිවාර්යයෙන්ම එයා symptoms පෙන්වන්න ගන්නවා. එයාට කලන්ති කැරකිල්ල, ඊට පස්සේ මහන්සි වෙලා වැඩ කරන්න බැරි එක, ඊට පස්සේ එයාගේ heart rate එක abnormalities එනවා. ඊට පස්සේ මෙයාව death එක පවා මෙයා මැරෙන්න එක වුණත් sudden death එකක් පවා වෙන්න පුළුවන් left bundle branch block එකක් තිබුණොත්.